तुरुताक्षण नमगन श्रेणी पलवनी पाड़म अदन्य द्वीपते मे पाड़मे नम परिगण के सह पर्यांत उपांग मिलदे गणीम संधा इरी वितर सकसेमी एक परिगण के मिलदे गण्यान अभी मेकिदे मद बनगण करण यमय मेहदी अभी कथाकरण මේ පාඩමින් ඉදිරියේදී අපි කතා කරන්න යනවා පරිගණකයක් කියන්නේ පරිගණකකයා පර්යන්ත උපාංග මොනවද ඒ වගේම අපේ අවශ්‍යතාවයට අනුව පර්යන්ත උපාංග තෝරා ගන්න කොහොමද පරිගණක පිරිවිතර සකසා ගන්න කොහොමද ඒ වගේම පරිගණකයක් මිලදී ගන්නකොට සලකා බැලිය යුතු කරුණු මොනවද කියලා මේ පාඩමේ කොටසක් තමයි පුතේ අද අපි කතා කරන්න යන්නේ පළවෙනි මම මාතෘකාව තමයි පරිශීලකයා හඳුනා ගැනීම කවුද මේ පරිශීලකයා කියන්නේ පරිශීලකයා කියන්නේ පුතේ පරිගණකය භාවිතා කරන කෙනා ඒ කියන්නේ ඔයා මම දැන් මම මේ විදිහට පරිගණකය භාවිතා කරනවා නම් මම තමයි පරිශීලකයා ඒ වගේම ඔයාලා පරිගණකය භාවිතා කරනවා නම් ඔයා තමයි පරිශීලකයා කියන්නේ මෙන්න මේ පරිගණකය භාවිතා කරන පුද්ගලයාට පොදුවේ කියන නම තමයි මේ පරිශීලකයා කියලා කියන්නේ ඊළඟ කරුණ අපි බලමු තොරතුරු සංවේදන තාක්ෂණ ශේෂ්ත්‍රයේ සිටින එක් එක් පරිශීලකයා තම පුත්කල පරිගණක යොදා ගන්නා කාර්ය අනුව විශේෂිත නාමයකින් හඳුන්වනු ලැබේ. ඔන්න මෙන්න මේ පරිශීලකයෝ හඳුන්වන විශේෂ නම් කීපයක් තියෙනවා. ඒ කියන්නේ යාලා පරිගණකේ භාවිතා කරන කාර්ය අනුව තමයි මේ නම් යාලට ලැබිලා තියෙන්නේ. අපි බලමු මේ නම් කිහිපය. ක්‍රමලේඛක ප්‍රෝග්‍රෑම ප්‍රෝග්‍රෑම කියන්නේ කවුද පරිගණකයේ ක්‍රමලේඛන සංවර්ධනය කරන කෙනාට තමයි ප්‍රෝග්‍රෑම නැත්නම් ක්‍රමලේඛක කියලා කියන්නේ ජාර පරිපාලක නෙට්වර්ක් ඇඩ්මිනිස්ට්‍රේටර් පරිගණක ජාල පරිපාලනය හා නඩත්තුව ඒ කාර්ය කරන කෙනා තමයි ජාල පරිපාලක කියලා කියන්නේ ඒ වගේම පද්ධති විශ්ලේෂක सिस्टम एनालाइज्ड तुरुतुरु पद्धति सकसुन सलसुन किरेम इवगेम मुदुकांग इंजीनियर सॉफ्टवेयर इंजीनियर म्यागे कार्य तमाय मुदुकांग निर्माणय किरेम इट्पासे परिगणक यदम सहायक कंप्यूटर एप्लीकेशन असिस्टेंट म्यागे कार्य तमाय यात्रु लियनय इवगेम परिगणक आश्रित निर्माण सह सं संस्करणय उदाहरण विधियट अपि गत्तोत् लिपिलेखन रूप शब्द यनादि निर्माण करन किनाट तमयि मे परिगणक यदुम सहायक कियला कियन्ने इट पस्से तियेनवा वेब संवर्धक वेब डेवलपमेंट ए कियन्ने वेब अडवि सलसुम किरीम हा संवर्धनय करन केनवा පරිශීලක අවශ්‍යතාවය අනුව සුදුසු පරිගණකයක් තෝරා ගැනීම මේ කියන්නේ මොකක්ද ඒ කියන්නේ පරිගණකේ භාවිතා කරන කෙනාගේ අවශ්‍යතාවය අනුව තමයි පරිගණකයක් තෝරා ගන්න ඕනේ අපිට සාමාන්‍යයෙන් එදිනදා කාර්යයන් ඉටු කර ගැනීම සඳහා අපි පරිගණකයක් ගන්න යනවා නම් අපිට අවශ්‍ය වෙන කාර්යයන් කීපයක් තමයි පුතේ මෙතන දැක ගන්න පුළුවන් පළවෙනි එකම තියෙනවා ඔයාල වැඩියෙන්ම පරිගණකයෙන් කරන කාර්ය මොකද්ද පරිගණක ක්‍රීඩා කිරීම අපි ළමයි වැඩි දිනෙක කරන්නේ පරිගණකයක් ගත්තාම මෙන්න මේ ගේම්ස් කරන්න පුළුවන් පරිගණකයක් තමයි ගන්න බලන්නේ ඊළඟ එක තමයි ලිපි ලේඛන සැකසීම ඊළඟ එක තමයි අන්තර්ජාලයට පිවිසීම ඒ වගේම ශ්‍රව්‍ය දෘශ්‍ය සංස්කරණය කිරීම इसे ग्राफिक निर्माण कीरें मेन मे कार्य कंप्यूटर करना पूर्वाण ये कंप्यूटर कर्तम अभी गाने इसे परगणक स्वभाव हा भावित पात आकार वर्गकरण पूर्वा एक परगणक तीन विद्यान पूर्वा ये एक भाविता करना आकार वर्गकरण पूर्वा एक वर्गकरण पुलवा कोटा देखा तीन पलवे एक
निश्चित स्थानीय तबा भावित परगण के मुखात्म की निश्चित स्थानीय तीर परगण के भावित इकतन तीर आवचरी मेक अरगने बेह इवट उदाहरण तमें सेवादायक परगणक वेडहल परगणक मेस परगणक सियाल सियाल में एक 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 परगणक मुखदमे मे परगणक अरगने बेह सेवादायक परगणक वेपुवा वेडहल परगणक वेपुवा मेस परगणक वेपुवा मे देव स्थानगत करला भाविता करना परगणक मे परगणक क्रियात्मक वेन्न प्रधान विदुली बल सपयुम ओण विदुली लभागत मे परगणक क्रियात्मक करना बेह एवकिन तमय मे परगणक प्रमाण एक बरी वेडिशा निवास निवास निवस पासले कार्यालय स्थान स्थानगत करला भाविता करण एवकिन तमय जंगम भाविता करण परगणक मुनमत मेवट उदाहरण उकुल परगणक नोटबुक परगणक टैबलेट परगणक स्मार्ट दूरकथन यानी परगणक आश्रित तीन उपकरण मेन मेवतम अट मेकिंग जंगम मुखद जंगम के जंगम दुर्कथन कुदरा इक तन त्यागन पावचर वैर गल एम अट ऊन तनक अट पास वेडकनी हकीव तीन एम वेडकान पुलवा कुहमद मेकि परगणक क्रियात्मक विन बैटरी या विधु बल लागिन तीन बैटरी अरगन अपिकर बैटरी चार्ज कर ला मेक अरगने अट ओन तनक लैपटॉप नोटबुक टैबलेट इवगेम स्मार्ट फोन नीट की अट ओण विलावक अट पास विलावक अट वेडकिया मे देवल तीन इलाम तब मतृकावतीन परगणक वर्ग परगणक वर्ग गुडवा मे तीन मेतन सर्व कंप्यूटर सेवादायक परगणक मेस परगणक सियाल एक परगणक उकुल परगणक नोटबुक परगणक टैबलेट परगणक सुहुरु दुरकथन वेडहल परगणक मेन मेव तमय अट दरट दिन तीन परगणक वर्ग अलग मतृकावटे अम्म परगणक पर्यांत उपांग अंदुना गनीम अपे मुलिम बलं पुते परगणक पर्यांत उपांग कियाने मुनवद कियला परगणकयट दत्ता उपदे सतुलत किरीमट यदागल लबन उपांग आदान उपांग लेसद मुनवद परगणकयट दत्ता उपदे सतुलत करन उपांग वलट कियन नम तमय आदान उपांग एहेम नत्तम इनपुट डिवाइस वाल दन्नवा अभी तोर परगणक तुरतुर्बादेन डिवैसेस मनमदेव मैक्रोफोन कीबोर्ड माउस मेन मे वे उपांग मे वीन नमतम इनपुट डिवैस हेमनता आदान उपांग कीला दत्ता वेडसट स्थिरवत यदागन उपांग आचायन उपांग लिसद मेकिद कियाने अपिलबादेन दत्ता उपदेश वेडसटहान स्थिरवतन पत्कर्लतियागन उपांग वेटकियन नम आचायन उपांग मेहमनत्तन स्टोरेज डिवाइसेस मेहमदमेवा हार्ड डिस्क फ्लॉपी डिस्क मेहमनेवा वेदेवाल वेट कियाने अपि स्टोरेज डिवाइसेस कियला एवगेम तमय दत्त सेकसीमेन पशु तोरतुरु लबा गैनीमट यदागन लबन उपांग प्रतिदान उपांग लेसद नामकरण लगे मुनवद अपिट नवत अपिलबादेन दत्तव याल सेकसीमक बवट पत्कला अपिट तोरतुर अपिदियट नवत लबादेनवा मिन्न मे उपांग वलट अपि कियन नम तमय प्रतिदान उपांग हेम नत्तम आउटपुट डिवाइसेस कियला कियनवा ईट पस्से करुण तमय तियन विशेषमेक आदान आचायन हा प्रतिदान संहा यदागेन उपांग पर्यांत उपांग नंबे मुखदेट कथा करपो आदान आचायन प्रतिदान हेमनता इनपुट आउटपुट स्टोरेज डिवाइस वर्ल्ड की नम तमय पर्यांत उपांग कीला कियन मिन्नमे पर्यांत उपांग कृपया कूप सटा की मोयाल दिन दुलवा माइक्रोफोन
දෘඩතටිය එවැගේම මුද්‍රණ යන්ත්‍රය යතුරු පෝරුව සැනකෙල් දාවනය සැනෙල්දායනය මුසීකය ප්‍රකාශ තැටිදාවකය නාදකය සංදර්ශකය කියන ටික තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා පුතේ ඒ කියපු ඩිවයිසස් ටික ලින්ක් කරලා තියෙනවා ආදාන උපාංග වලට එවැගේම ප්‍රතිදාන උපාංග සහ ආචායන උපාංග වලට. ආදාන උපාංග වලට නැත්නම් ඉන්පුට් ඩිවයිසස් වලට අයිති වෙන්නේ යතුරු පෝරුව, මුසීකය, මයික්‍රෝෆෝන් සහ ස්පර්ශක තිරය කියන දේවල්. එවැගේම ප්‍රතිදාන උපාංග තමයි සංදර්ශකය, මුද්‍රණ යන්ත්‍රය, නාදකය, ස්පර්ශක තිරය මේ දෙකටම අයිති වෙනවා. ඒකට හේතුව තමයි පුතේ ස්පර්ශක තිරයෙන් අපි ස්පර්ශයක් කළා අපි තොරතුරක් දත්තයක් ලබ අපි දත්තයක් උපදෙසක් ලබා දෙනවා වගේම අපි නැවත වතාවක් තොරතුරු ලබා ගන්න ස්පර්ශකය තුළින්. මෙන්න මේ නිසා ස්පර්ශක තිරය ආදාන ප්‍රතිදාන කියන උපාංග දෙකටම අයිති වෙනවා. ආචායන ස්ටෝරේජ් ඩිවයිසස් වලට අයිති වෙනවා. හාඩ් ඩිස්ක් එක හිමි නැත්නම් දෘඩ තැටි දාවකය, ප්‍රකාශ තැටි දාවකය, සැනෙලි දාවකය, වගේම චුම්බක පටි දාවකය කියන ඩ්‍රයිව් ටික. ඊට පස්සේ පුතේ මෙන්න මෙතනින් අපේ පාඩම භාගයක් සම්පූර්ණයෙන්ම ඉවර වෙනවා. මෙතනදී අපි කතා කරා මොනවද කොහොමද අපි මුලින්දන් අපි නැවත වතාවක් පාඩම එකපාරක් මතක් කරගමු. අපි කතා කරා පරිශීලකයා කියන්නේ කවුද, ඒ වගේම පරිගණකයේ යොදා ගන්නා කාර්යයන් අනුව මේ කොක්කල නාම වෙනස් වෙනවා. ඒ කියන්නේ යාල කරන කාර්ය අනුව යාලට ලබා දීලා තියෙන නාම වෙනස් වෙනවා. ඒ නාම මොනවද, ඒ වගේම පරිශීලක අවශ්‍යතාවයට අනුව පරිගණකයක් තෝරා ගන්න කොහොමද, ඊට පස්සේ පරිගණකයේ ස්වභාවය අනුව තියෙන පරිගණක කොටස් දෙක මොනවද, ඒ වගේම ඊට පස්සේ අපි කතා කරා ස්ථානගත කරලා තියෙන පරිගණක මොනවද, ජංගම පරිගණක මොනවද, ඊට පස්සේ අපි කතා කරා පරිගණකයක පර්යන්ත උපාංගයක් කියන්නේ මොකක්ද, ඒ වගේම පර්යන්ත උපාංග මොනවද, ඒවා ඒ කොටස් තුන මොනවද, ඉන්පුට් ඩිවයිසස් මොනවද, අවුට්පුට් ඩිවයිසස් මොනවද, ස්ටෝරේජ් ඩිවයිසස් මොනවද කියලා අපි කතා කරා. දැන් ඔයාලට පුතේ ක්‍රියාකාරකම් දෙකක් තියෙනවා. එකක් තමයි ක්‍රියාකාරකම 1 සහ ක්‍රියාකාරකම 2. මෙන්න මේ ක්‍රියාකාරකම් දෙකම ඔයාලගේ පොතේ ඔයාලා සටහන් කරන්න ඕනේ පාඩමේ නම ලියලා නැවත වතාවක් පාඩම කියවලා ඔයාලා මේ ක්‍රියාකාරකම් දෙක කරයි කියලා මම බලාපොරොත්තු වෙනවා.